iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන්නේ ඔයාලා ගොඩක් වැදගත් වීඩියෝ එකක් ඔයාලගේ ෆෝන් එකේ ඔයාලා යූස් කරලා ඩීලීට් කරපු ඇප් සියල්ල නැවත රිකවරි කරගන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ කතා කරන්නේ. ඔයාලගේ ෆෝන් එකේ ඔයාලගේ යූස් කරපු ඩීලීට් කරපු ඇප් සියල්ල මේ ක්‍රමය හරහා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම නැවත රිකවරි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් ඔයාලට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේ ඔයාලගේ ඩිලීට් කරපු ඇප් සියල්ල නැවත බලාගෙන නැවත රිකවරි කරගන්න කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ Play Store එකට යන එක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වම් පැත්තේ උඩ තියෙන ඉරිකැල තුන ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන My App and Games කියලා තියෙනවා. ඒක ටච් කරන්න. ඊට පස්සේ දැන් ඔයාලට මේ වගේ page එකක් තමයි එන්නේ. ඒකේ තියෙනවා updates installed ඒ වගේම library share. ඔයාලා මේ තෝරන්න තියෙන මේ library කියන එක. ඔන්න දැන් ඔයාලට පේනවා ඔයාලගේ ෆෝන් එකේ ඔයාලා ඉන්ස්ටෝල් කරලා තිබ්බ ඇප් සියල්ලම ඩීලීට් කරලා කියන්නේ ඉන්ස්ටෝල් කරලා තිබ්බ ඇප් ඩීලීට් කරපු ඇප් සියල්ල මෙතන පෙන්වුම් කරනවා. මගේ ෆෝන් එකේ මම ඉන්ස්ටෝල් කරලා තිබ්බ ඇප් තමයි මේ ඉන්ස්ටෝල් කරලා ඩීලීට් කරපු ඇප් තමයි පෙන්වන්නේ. මේකෙන් ඔයාලට මෙතන ඉන්ස්ටෝල් ක්ලික් කරලා ඔයාලට නැවත මේ ඇප් එක රිකවර් කරගෙන මේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ ඔයාගේ යාළුවා හෝ ඔයාගේ යම්කිසි කෙනෙක් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා තිබ්බ ඇප් සියල්ල මෙතනින් බලා ගන්න පුළුවන්. ඒවා ඩීලීට් කරලා තිබ්බත් මෙතනින් බලාගැනීමේ හැකියාව තියෙන මොන ඇප්ද එයා ෆෝන් එකට දාගෙන වල ලේසියෙන් පාස්වර්ඩ් මේක මේ අරන් හොයාගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන ඉන්ස්ටෝල් ක්ලික් කරලා ඔයාලට මේක රිකවරි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් ඔයාලා බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරියටම මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හිටියනකම් ගිහින් නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මගේ channel එකට අලුත් වෙන්න නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් තවත් යාළුවෝ බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ, එහෙනම් ගිහින් නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.